අයිබෝන් කියන්න ආරහම SWtraning YouTube channel එකට අපි කතා කරන්න යන්නේ දෙවනි ටියුටෝරියල් එක සිංහලෙන් Solidwork කියලා දෙනවා. ඉතින් ඉතින් අපි මේ ඉන්ටර්ෆේස් එකේ තියෙන දේවල් ටික ඉගෙන ගත්තා. ඉතින් අද අපිට කරන්න තියෙන්නේ කොහොමද ස්කෙච් එකක් මුලින්ම අඳින්නේ එහෙම ඒ දේවල් ගැන. ඉතින් ස්කෙච් එකක් මුලින්ම අඳිද්දී කියන්නේ 3D දෙයක් අඳින්න ගමන් අපි ඒක 2D කියන්නේ කිසි ප්ලේන් එක ඇඳගෙන ඉන්න ඕනේ. ඉතින් තලයක ඇඳගෙන ඉන්න ඕනේ. ඉතින් අපි ඒකට වෙන මේකේ තියෙනවා ගණනාවක්. අපි මේවා යම්කි දේවල් ටිකක් කතා කරා. එතකොට වෙන මෙතනින් ස්කෙච් කියන එකට ගිහිල්ලා අපි ඒක ක්ලික් කරපුවම මේකේ තියෙනවා මෙන්න මේ දේවල් ටිකක් අපි මෙතන තියෙන දේවල් කතා කරා. ඉතින් මේකේ ගත්තාම වෙන්න මේවා අදිද්දී අපිට තියෙනවා වෙන්න මෙතන front plane, top plane, right plane කියලා planes තුනක්. ඒ කියන්නේ මේ 3D අවකාශයේ තියෙන x, y, z කියන plane තුන. ඒ කියන්නේ xz plane එක තියෙනවා, zy කියන plane එක තියෙනවා, yx කියන plane එක තියෙනවා. එතකොට අපි මේ ඕනම එකක මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මේකට right click කරලා මෙන්න මෙතන තියෙනවා sketch mark එක තියෙන මේකට කියන අපි ස්කෙච් මාර්ක් කියලා. මේවා අපි කතා කරමු. ඔයාලට දැනට වැදගත් දේ අපි කරගෙන යමු. මේ ස්කෙච් කියන එක ක්ලික් කරාට පස්සේ අන්න අපිට මේ front කියන plane එකේ අපිට එනවා ස්කෙච් එකක් අදින්න. එතකොට අපිට මේකේ පුළුවන් ඕනම හැඩතලයක් නිර්මාණය කරන්න. මොකද අපිට මෙතන ඒ අවශ්‍ය tool ටික තියෙනවා. එතකොට අපි ඉස්සෙල්ලම line tool එක ගමු. line tool එකේ තියෙනවා ක්‍රම තුනක්. හරිද? කියන්නේ normal line එකක් අදින්න, center line එකක් කියන්නේ අපි කඩ ඉරක් වගේ. ඒ කියන්නේ අපිට අවශ්‍ය මොකක් හරි චිත්‍රයක් ඇඳ ගන්න අවශ්‍ය උපකාරක lines ටික. ඊට පස්සේ mid point. ඒ කියන්නේ මැද ඉඳලා දෙපැත්තට තමයි මේක ඇඳෙන්නේ. අපි මුලින්ම line tool එක අරන් බලමු. හරිද? line tool එක මෙහෙම අරන් ඇඳපුවාම අපිට මේ ඕනම තැනකට ඕනම විදියකට අඳින්න. ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම ගත්තාම මෙතන තියෙනවා මෙන්න මෙහෙම යට සුදු පාට බ්ලින්ක් වෙලා කහ පාටින් පේනවා පොඩියට ලකුණ. එතකොට මේ පේන ලකුණ අපිට ගන්න පුළුවන් මේක තමයි හොරිසොන්ටල්. ඒ කියන්නේ මේක තිරස් රේඛාවක් කියලා ගන්න. තව අපිට මෙන්න මෙහෙම ගත්තාම මේ මට්ටම් වලදී නෑ. හැබැයි මෙතෙන්ට ගත්තාම අපිට පේනවා මෙයා vertical ලකුණ. ඒ කියන්නේ සිරස් රේඛාව. ඊට අමතරව අපි වෙන්න මෙහෙම ගත්තාම මෙයා මෙන්න මේව අංශක 90ත් වෙන්න මෙහෙම ක්ලික් කරනවා. මේක version එකකින් version එකට වෙනස් වෙයි. සමහරවල්ලාට 2016 ඉන්න උඩ versions වල මේවා ක්ලික් වෙන්න මේ විදිහට තියෙනවා. අනිත් එක 2016 version එක මේ පැන්සලම නෙමෙයි තියෙන්නේ. ඒකේ පොඩි කතරයක් තියෙනවා මතක හැටියට. මේ පැන්සලක් වගේ පේන එකට ඒක ගණන් ගන්න එපා. ඒ හැම දෙයකින්ම වෙන්නේ එකම දේ. ඉතින් අපිට වෙන්න මෙහෙම මේක සම්මුත රූපයක් කරගන්න පුළුවන්. හරිද? එතකොට දැන් මේක මේ ඇඳගෙන යන්න කොච්චර ඇඳවත් නැති වෙන්නේ නැහැ. මේක අපිට පුළුවන් right click කරලා මේක අයින් කරන්න. ඔය දැන් right click කරපුවාම මේක නැති වෙනවා. හරිද? හැබැයි ඊළඟට අපිට පුළුවන් right click කරලා select කරපුවාම මේක නැති වෙනවා. හැබැයි එතකොට අපි ආපහු මේ tool එක ගන්නවා. හැබැයිම මේ line එක ඇඳලා අපි double click කරපුවාම අන්න ඒ ඇඳපු line එක නැති වෙනවා. හැබැයි අපිට තාම මේ line tool එක select වෙලා තියෙනවා. මේවා තමයි lazy from. මේ ටික මතක තියාගන්න අනිවාර්යෙන් හැමෝම මේක ටික ගන්න. මේ ඕනම tool එකකට මේක පොදුයි. හැබැයි මේ line tool එකේ තමයි අපිට මේක විශේෂයෙන් වැදගත් වෙන්නේ. ඊළඟට අපි බලමු කොහොමද center line එකක් කියන එක ගන්න. center line එක කියන එක මෙන්න මෙහෙම ඇදපුවාම මේක මෙයා අපිට පේනවා කඩිරි විදිහට තමයි තියෙන්නේ. මේක සංගත වුණාට අපිට ප්‍රශ්නයක් නැහැ. මේක මොකද අපි construction line එක කියන්නේ අපිට මොකක් හරි අවසාන රූපය ඇඳ ගන්න අවශ්‍යතාවය තියෙන විදිහ තමයි මේක ගන්න. හරි අපි ඒක ගමු. ඊට පස්සේ අපිට තියෙනවා mid point line. අපි මොකක් හරි යම් තැනක පොයින්ට් එකක් ගත්තාම මෙන්න මේක මේ
ඇඳින්නේ දෙපැත්ත. අපි කොච්චර වෙනව කරා මේක ඇඳින්නේ දෙක. මේකේ පුළුවන් අපිට දෙපැත්තට ඇඳ ගන්න. මේක විශේෂයෙන් වුමනා වෙනවා ඔය මුලින්ම අඳින කන්ස්ට්‍රක්ෂන් ලයින් එකට වගේ ගන්න. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මේ වගේ අයිකන්ස්. ඒක zoom වෙන්නේ නැහැ. මෙන්න මේවට අපි කියනවා රිලේෂන්ස් කියලා. හරිද? අපි ඒක ඉස්සරහට ඉගෙන ගමු. රිලේෂන් එකක් දාන්න කොහොමද මොනවද මේ රිලේෂන්ස් කියලා. ඊට පස්සේ අපිට තියෙනවා වෘත්තය. වෘත්තයක් ගත්තාම මේකෙත් තියෙනවා වර්ග ගොඩක්. සර්කල් එක තියෙනවා පෙරිමීටර් සර්කල්. පෙරිමීටර් සර්කල් එකක් තියෙනවා. හරිද? සර්කල් එකක් සාමාන්‍යයෙන් අපි හැම වෙලේම අඳින්නේ කේන්ද්‍රයේ ඉඳලා වටේට. මේක සංගත රූපයක් විදිහට තමයි ඇති. හැබැයි අපිට සමහර අවස්ථා එනවා යම් තැන් දෙකක් හෝ තුනක් වටා යන සර්කල්ස් අඳින්න මෙහෙම. සර්කල්ස් අඳින්න අවස්ථා එනවා. එතකොට අන්න ඒවට අපිට මෙන්න මේ පෙරිමීටර් සර්කල් එක අඳින්න පුළුවන්. යම් කිසි ලක්ෂයන් දෙකක් කරහා යන හෝ තවත් ලක්ෂයන් තුනක් කරහා යන සර්කල් එකක් අඳගන්න අපිට මේක වැදගත් වෙනවා. මේකට කියනවා ස්ප්ලයින්, ස්ප්ලින් එහෙම කියලා කියනවා. මේකෙන් අපිට වක්‍ර ඇඳ ගන්න පුළුවන්. මේ අපිට අවශ්‍ය විදිහට වක්‍ර ඇඳ ගන්න පුළුවන්. එහෙම දේවල් කරන්න පුළුවන්. ස්ප්ලින් ගැන අපි වෙනම කතා කරමු. මේකේ තියෙනවා මේක හැන්ඩල්ස් තියෙනවා. ඒ හැන්ඩල්ස් වලින් කොහොමද රිලේෂන්ස් දාන්නේ? මේ දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන්. මේකෙදි දැනට වක්‍ර ඇඳ ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ ඕනම සිලෙක්ට් වෙලා තියෙන මේකත් එහෙම ඇඳලා මෙතනින් ඉවරයි නම් අපිට escape එක ඔක්කොම ඒක නැති වෙනවා. ඒකත් මතක තියාගන්න. ඊට පස්සේ අපිට හම් වෙනවා rectangle එක. හරිද? අපිට මේ විදිහට rectangles අඳින්න පුළුවන්. අපි පොඩ්ඩක් මේක අතට ගමු. මේක rectangle වර්ග තියෙනවා 1 2 3 4 5. කෝණ rectangle එක කියන්නේ කොනකින් පටන් අරගෙන අඳින rectangle එකට. ඊට පස්සේ center rectangle එක කියලා කියන්නේ මෙන්න මේ center එක. ඒ කියන්නේ අර වෘත්තයක කේන්ද්‍රය වගේ center එකේ ඉඳලා ගන්න rectangle එකට 3 point rectangle එක කියන්නේ යම් කිසි තැන් තුනක් යා කරලා ගන්න rectangle එකකට 3 point center rectangle. එතකොට මෙතනදි කරන්නේ කේන්ද්‍රය වගේ අරගෙන එතනින් තමයි අපි 3 point එක අඳුරගන්නේ. ඒ කියන්නේ මේකේ select වෙන්නේ මුළු තුනක්. මෙතනදි center එක select වෙනවා. ඊට පස්සේ parallelogram කියන්නේ සමාන්තර අක්ෂ මේකෙන් අඳ ගන්න පුළුවන් අපිට. මෙහෙම. ඊට පස්සේ අපිට තියෙනවා arc එක. center point arc එක කියලා කියන්නේ මුලින් කේන්ද්‍රය ලකුණු කරලා එතන ඉඳන් අඳින arc එක. එතකොට අපිට මේක අංශක ඕනම ගණනකට අඳින්න පුළුවන්. ඊට පස්සේ tangent arc එක කියනවා මොකක් හරි ඉරක් අපි ගත්තා කියන්නේ. මෙන්න මේ ඉර ගත්තොත් මේක ඉඳලා අපිට මේකට tangent විදියට arc එකක් ගහන්න පුළුවන්. හරිද? ඒක අපිට එනවා මේ එතනින් tangent විදියට එකට tangent විදියට මේ arc එක අඳ ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපිට තියෙනවා 3 point arc එක. මේක සාමාන්‍යයෙන් අපිට ලොකුවට උවමනා වෙනවා. ඒ කියන්නේ arc එකේ කොන් දෙක ලකුණු කරලා මේක අපිට ඕන අවශ්‍ය විදියට අරය වෙනස් කරගන්න පුළුවන්. ඒකාංශ ගන්නකොට කියන්නේ අර්ධ වෘත්තයක්ද කොච්චර මේ අරයක්ද තියෙන්න ඕනේ එහෙම ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙනවා ඉලිප්ස් එක වෘත්තය වගේමයි මේක ඇඳලා අපිට ඊට පස්සේ මෙයාව ඒ ඇඳපු අදින දද අක්ෂ දෙක වටා මෙහෙම ඉලිප්ස් එකක් අඳ ගන්න පුළුවන්. ඒකෙත් පාර්ෂල් ඉලිප්ස් ඒ විදිහමයි. ඒක වෙනසක් වෙන්නේ නැහැ අදින එකේ. අපිට ඕන අවශ්‍ය ඉලිප්ස් කොටස මේකින් අඳ ගන්න පුළුවන්. ඊට පස්සේ පැරබෝල එකක් ඒකත් එහෙමයි නේ. අපිට අවශ්‍ය ගානට ඒක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පැරබෝල එක. හරිද මේ? සිලෙක්ට් කරා එතන ඉඳලා අපිට අවශ්‍ය මෙච්චරයි නම් අපිට ඒ ගානට ඒක අඳ ගන්න පුළුවන්. කෝනික් එකෙත් එහෙමයි නේ. අපිට ඕන විදිහට ඇඳගත්ත හැකි අක්ෂ දෙකක් තියෙන තැනක. මේ වගේ ප්‍රයෝජන තියෙනවා සෑහෙන්න. අපිට පුළුවන් ඒවා යූස් කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ annotation
මේක අපි වෙනම කතා කරමු. මොකද අපිට ඕනම අකුරක් මේකේ මේ විදිහට දාලා අපි ඇඳ ඉන්න ඕන. අකුර ටයිප් කරලා ඒක 3D විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ ස්ලොට්ස් තියෙනවා. අපි ස්ලොට්ස් ඊට පස්සේ පොලිගන් එක, ෆිලට් එක සහ පොයින්ට් එක අපිට මේ හතර ඊළඟට තියෙන්නේ. ස්ලොට් එක ගත්තොත් ස්ට්‍රේට් ස්ලොට්. ඒ කියන්නේ මෙන්න මෙහෙම අපිට අක්ෂ දෙකක් ලකුණු කරලා මේක වටා අපිට ස්ලොට් එක අඳින්න පුළුවන්. හරිද? එතකොට මේකේ නම මතක නෑ මට. මේකට කියන්නේ ස්ලොට් එකක් සාමාන්‍ය මේ වගේ හැඩ ගලයකට මේක සාමාන්‍යයෙන් බ්‍රැකට් එකක් ගන්න. අපිට ඒ වගේ දේවල් වලට ඕන වෙනවා. ඊට පස්සේ මේකේ ස්ලොට් තියෙන ආකාර හතරක්. ඒ කියන්නේ මේක අපි අඳින්නේ මෙන්න මේ දෙපැත්තේ තියෙන වෘත්ත දෙකේ කේන්ද්‍රයන් දෙක අරගෙන. හැබැයි මේක ගන්නෙ ස්ලොට් එකේ මැද සහ අයින බලලා තමයි අපි ඊළඟ ස්ලොට් එක අඳින්නේ. ඒ විදිහට ඒක අඳින්නේ. ඊට පස්සේ අපිට පුළුවන් 3 point slot එකක්. ඒ කියන්නේ මේ slot එක ඇදේට යන්න ඕන නම් අපිට මේක දැන් මෙන්න මේක වටා අපි slot එකක් ගන්න ඕන නම් අපිට මෙන්න slot එක අඳින්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපිට දැන් තව slot එකක් තියෙනවා. ඒකේ බාහිරින් තියෙන කේන්ද්‍රය. ඒතකොට මේක වටා තමයි slot එක. මේ දෙකෙන්ම කරන්න තියෙන එකම වැඩේ. හැබැයි ඒක ක්‍රම දෙකකට අපිට කරන්න පුළුවන්. පොලිගන් එක. හරිද? මෙතන තියෙනවා අපිට ඕනම හැඩතලයක් මෙතනින් අඳ ගන්න පුළුවන්. කියන්නේ පංචාශ්‍රයක්, සදාශ්‍රයක්, අෂ්ටාශ්‍රයක්. හරිද? ඕනම එකක් අඳින්න පුළුවන්. හරිද? ඒකට දැන් මෙතන අපි 8ක් ගත්තොත් මෙන්න මෙහෙම 8ක් එනවා. අපි මෙතන 10ක් ගත්තොත් මෙන්න මෙහෙම 10ක් එනවා. අපි මෙතන 5ක් ගත්තා කියන්නේ. එතකොට අපිට එන්නේ 5යි. මේ මෙතනින් අපිට වෙනස් කරන්න පුළුවන්. අපි 6ක් ගත්තොත් ඔන්න අපිට මේ විදිහට එනවා. ඊට පස්සේ අපිට දෙනවා ෆිලට් එක. ෆිලට් එකේ ෆිලට් සහ චැම්පර් එකක්. ෆිලට් එකේ වෙන්නේ මෙන්න මෙහෙම කර්ව් එකක් ඇඳෙන එක. අපි ඒක ඇඳලා බලමු. මෙහෙමක් ගත කියන්නේ මෙතනදී ෆිලට් එකක් අපිට මේකට දාන්න ඕන. මෙන්න මෙතන ෆිලට් එක වැටිලා තියෙනවා. ඒක පේන්නේ අපි ගමු මේක 600ක විතර ෆිලට් එක. මෙන්න මේව තමයි පේන්නේ. මොකද අපි අඳපු රූපේ විශාලයි ගොඩක්. ඒ හින්දා අපිට මෙන්න මේ විදිහට තමයි පේන්නේ. මේක අපිට දැම්මොත් 60000ක් විතර ඔන්න අපිට පේන්නේ ගොඩක් ලොකුවට. හරි. මේ තියෙන්නේ අපිට හරය 600ක ෆිලට් එකක් හම්බෙලා තියෙනවා. හරි. අපි ෂැම්පර් එකක් දාලා බලමු පොඩියට ඇඳලා. මම අරගත්තා. ඕකේ කරා. ඊට පස්සේ ෂැම්පර් එකක් දාමු. හරිද? මෙන්න ෂැම්පර් එක අපිට පේනවා. එහෙම මේ විදිහට ගත්ත හැකි. නැත්නම් අපිට මේක තියෙන්නේ මෙන්න මෙහෙම මුල්ලක් විදිහටනේ. මේක අපිට ගත්ත හැකි. අපිට මේකේ වෙනස්කම් කරන්න පුළුවන්. අර මං ඉස්සෙල්ලා වෙනස් කරා වගේ මෙන්න මෙතනදී මේකෙත් තියෙනවා ඇන්ගල් ඩිස්ටන්ස් එක. ඩිස්ටන්ස් එක කියන්නේ මෙන්න මෙතන ඉඳලා 10යි. මෙතන ඉඳන් 10යි. හැබැයි මේක මෙන්න මෙතන අංශක 40 ගාන 45ද 50ද 60ද අපිට ඒක ඩිසයිඩ් කරන්න පුළුවන් විදිහට මේක එනවා. හරිද? ඊට පස්සේ අපි බලමු ඩොට් එක. මේක අපිට වැදගත් වෙනවා. ඉස්සරහට මම කියලා දෙන්නම්. මේක සමහර ලාවට අපිට ඔය පොලිසඩ් එකේ හෝල් එකක් කියන්නේ මොකක් හරි 3D ඇඳපු එක හිලක් හදාගෙන විද ගන්න ඕන නම් මොන හරි දෙයකට ත්‍රෙඩ් එකක් කපා ගන්න ඒ වගේ දෙයකට මේක අපිට යූස් කරන්න පුළුවන්. ඕනම තැනක මාකයක් දාගන්න විදිහට මේක යොදා ගන්න පුළුවන්. හරි. අපි අද මේ ටික කතා කරා. ඊළඟ දවසේ අපි ඩිමෙන්ෂන්ස් දාන දේවල් ඒ දේවල් ගැන කතා කරමු. මේක හරි ලේසි මොනවද AutoCAD වලට වැඩිය මේ ඩිමෙන්ෂන් දාන්න පුළුවන් නිසා හොඳයි. එහෙනම් අද දෙවෙනි ටියුටෝරියල් එක මේ ඉවර කරනවා. අපි තුන්වෙනි ටියුටෝරියල් එකට හම්බෙමු. ඔය subscribe කරන්න YouTube channel එකට.